අයියෝ බලන්නකෝ කූරා අදත් ඔයා පරක්කු ඉනේ මං හැමදාම කියලා තිනවා වෙලාවට එන්න කියලා බලන්නකෝ දැන් කොලේජ් එක පටන් ගන්නද දන්නේ නැහැ හරි හරි සඳුනේ තින් දන්නේ නැද්ද පොඩ්ඩක් නිඳ ගියා ඒකයි වෙලා ගියේ හරි ඔන්න හෙට ඉඳලා මං වෙලාවට එනවා පොඩ්ඩක් දන්නේ නැද්ද තින් යන් ගියන් කොටක් ගලයන් පටන් ගන්නද දන්නේ නැහැ ඇත්තටම අඩෝ කූරා උඹට මං ඊයේ කිව්වා උඹ කියන දේ අහන්නේ නැහනේ මේ කන පැලෙන්න ගන්න බලපන්. අයිය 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 සොකරා උඹට මොනවද වෙන්න ඕනි? මේ පාඩුවේ ඵලයන් බම් පවුනොදි දෙන්න බලපන් උඹට ඈ. මොනවද මොනවද කූරා උඹ කිව්වේ? ඉඳපිය තොට මම. අඩේ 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 හරි බං සොකරා විහිළුවක් බං කරේ. උඹට විහිළුවක්වත් තේරෙන්නේ නැහනේ සොකරා. අඩේ මම බිමින්තිය පම්බම් බිමින්තිය පම්බම්. අඩේ අඩේ මගේ බෙල්ල බා. අඩේ අඩේ බිමින්තිය පම්බම්. අඩෝ විහිළුවක් කරේ බං. අයියෝ අයියෝ සොකරා මේ මේ කුරාව බිමින්තිය නම් මොකද ඔය කරන්නේ පිසුද තමසෙද? අඩෝ සොකරා මගෙන් කන පලා ගන්න නැතුව කුරාව බිමින්තිය පම්. අම්මට සිරි මේ සඳුරනේ. අදේ සඳුනා මේ ළඟට එනකම් දැක්කේ නෑ සඳුනා මේ පොඩි විහිළුවක් කරේ දන්නේ නැද්ද ඉතින් උදේ පාන්දරම පොඩ්ඩක් පොඩි විහිළුවක් කරේ සඳුනා මං එන යන්නද අඩෝ අඩෝ මේ සොකරා උඹ ඔච්චර ඡන්දෙන්න වරෙන් යකෝ මාත් එක්ක ගහගන්න උඹට දෙන්න බලපන් ඈ හරිද දැන් පලයන් මෙතනින් කන පලා ගන්න නේද මගේ එනවා මෙතන මට අත තියන්න සඳුනා මොකුත් මේ අවුලක් නැහැ නේ එනවා මං යනවා කුරා මේ පොඩ්ඩක් අවුලක් නැහැ නේ මං යනවා පොඩ්ඩක් වෙලා ගියාම කොලේජ් එකේ යන පන්ති එකේ යන යනවා ඒ අඩෝ හූ සොකරා ඒ බයේ දැන්නේ සොකරා අඩෝ වරෙන් ගහගමු සොකරා ඒ ඒ හූ අඩේ කුරා මොකද්ද බං උඹගේ සොකරාගේ මේ තියෙන රණ්ඩුව බං හැමදාම මේ කොලේජ් එකේ ගහගන්නවනේ බං උඹලා අඩෝ සඳුනා වෙලාවට උඹාවේ ඈ උඹෙන්ට තව ටිකක් වෙලා ගියා නම් මන් සොකරව මරණවෑ මට එච්චරකට තරහා ගිහිල්ලා හිටියේ බං ආය උඹ එන්න තව විනාඩියක් පරක්ුණා නම් සොකරයි ඉවරයි ඈ අනේ ඇත්තද කුරා වෙලාවට සඳුන් ඔය ආවේ නැත්තම් සොකරා මෙයාගේ බෙල්ල මිරිකලාම මරලා දානවා දැන් බොරුවට මෙතන කට දානවා සඳුන් ආවට පස්සේ චන්ඩියා වගේ දෙන්න බලනක් කුරා මම දෙක අනේ මේ සඳුනි මගෙන් මොකුත් අහගන්න නැතු ඉන්නවද අනේ අනේ කුරා උඹනම් ඈ උඹනම් කවදාවත් හැදෙන්නේ නැ මේ එන යන්න අපි කොලේජ් එක ඇතුළට. දැන් පටන් ගන්න ඇත්තේ යන් කොටක් ගාලා. මේ සඳුනි අරකට 33යි මේ. එතකොට අර ගානට උත්තරේ මොකද්ද කියනකො? ඒ ඒ සඳුනි. උඹ මොන ලෝකෙද බං ඉන්නේ? ඒ. මොකද්ද කිව්වේ? මොකද්ද නෙමෙයි බං. උඹ කී දවසක් කොහොම සඳුනා දිහා බලන් ඉන්නද? ගිහිල්ලා කෙලින්ම අහපන් සඳුනාගෙන්. ඌ උඹට කැමති වෙයි බං. අඩේ අඩේ කූරා මට අහන්න බයයි බං නිකන් මොකද්ද වගේ අහන්න ආහා එහෙනම් උඹ බයෙම ඉඳපන් කවුරු හරි වෙන කෙල්ලෙක් ඇවිල්ලා සඳුනව සෙට් කරගත්තාම උඹට හුලන් සඳුනේ එතකොට අනන්ට නම් එපා හරි හරි මේ එහෙනම් මං දැන් ගිහිල්ලා අහන්නද අඩේ මට බයයි බං කූරා හායි සඳුන් මොකද මේ තනියම ඉන්නේ අයියේ මං රෑ ඇව්ව මැසේජ් වලට රිප්ලයි කරේ නැත්තේ අනික මං කෝල් උත් ගත්තා ආන්සර් කරෙත් නැහැ හොරා එනෝ යන්න අපි එළියට පොඩ්ඩක් කතා කරන්න හරි යංග යංග එළියට යංග සඳුනි මේ මං පොඩ්ඩක් එළියට ගිහින් එන්න හරි හරි සඳුන් ඔයා ගිහින් එන්න අයියෝ සඳුන් පැටියෝ යමුකෝ අනේ ඉක්මනට හරි හරි යන් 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 දැන් උඹ බලන් හිටියට වැඩක් නැහැ බුම්මාගෙන මං කිව්වනේ උඹට කලින්ම ගිහිල්ලා අහපන් කියලා කොහෙද අනේ අනේ මට බයයි බංකූරා අනේ බයයි බංකූරා ගේ කීටිය දැන් හරිද උඹට ඇයි කූරා මට කියලා කනපලා ගන්න ආසද නෑ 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 බං ඉතින් නිකන් කිව්වේ මං අය තරහ ගන්න එපා වෙලාවට කූරා ඔයා අද කලින් ආවේ නැත්තම් ඊයේ වගේම අදත් කොලේජ් එකට යන්න වෙලා යනවා ඔයා දන්නවනේ සඳුනි මේ කූරා වෙලාවට වැඩ කියලා ඔය දවසක් දෙකක් පරක් වෙනවා තමයි ඉතින් අනේ ඔව් කූරා මං දන්නවනේ ඔයාගේ වෙලාව දැන් යන් යන් කතා කර කර ඉන්නේ නැතුව සඳුනි
ඔයා දැන් දෙන්නේ? අනේ ඔව් පුල් දැන් එන්නේ. මේ සඳුනි මං ඔයාට පොඩි දෙයක් කියන්න හිටියේ. ආ ඔව් කියන්න ඉතින් දැන් මං ඉන්නවනේ. මම මේ කියන්න ගියේ සඳුනි මම ඔයාට මේ කැමති. මොකක් ඔයා මට මේ කැමති? ඔව් සඳුනි මං ඔයාට ගොඩාක් කැමති. ඒකයි ඔයා මොකද කියන්නේ? අනේ උපුල් මේ මාත් එක තරහ වෙන්න එපා. මම ඔයාට කැමති නෑනේ. අනේ ඔයා ගිහිල්ලා මෙනේ කෙනෙක් හොයාගන්න. අනේ සමා වෙන්න හරිද? මාත් එක තරහ වෙන්න එපා. අනේ සඳුනි ඇයි ඔයා එහෙම කියන්නේ? කො ඔයාගේ අත දෙන්නකො පොඩ්ඩක් බලන්න. ෂා ඔයාගේ අතේ සිනිඳු. අනේ සඳුනි මම ඔයාට කැමති යනේ. අනේ මේ කිව්වමාල මගේ අතින් අත ගන්න. කිව්වමාල අත ගන්න. මම දැන් කැමති නෑ කිව්වනේ. අත ගන්නවා මගේ. මට යන්න දෙනවා අත ගන්නවකෝ. අඩෝ මේ උපුල් මයින් කන පලා ගන්නතෝ සඳුනිගෙන් අත ගනින්. මම උඹට අන්තිම පාර කියන්නේ. අයියයි කූරා උඹ මට මොනවා කරන්නද? මේ කටවහන ඉඳපන් ඈ. බවුසල පොලේ ගහන්න බලපන් කොටා. අඩෝ උපුල් උඹට ලැජ්ජා නැද්ද බං පාර මැද කෙල්ලොන්ගේ අත් බලෙන් අල්ලගන්නේ? පලයන් මෙතනින් ගුටි ගන්න නැතුව. අයියයි උඹගේද මේ කොලේජ් එක? මට ඕනනම් මං අත්අල්ලන ඔයකෝ. ඔබ මේ වැඩිය සද්ද දාන්න නැතුව ඉඳපන් ඈ. උඹ උඩ පනිනව වැඩි. අඩෝ මේ උඹ වගේ ගැරමින්න ගහලා මට පව් පුරව ගන්න ඕනේ නැහැ. දැන් මෙතනින් පලයන් උපුල් පැපොල් වෙන්නේ නැතුව. අඩෝ මේ පලයන් උපුලා මෙතනින් ගුටි ගන්න නැතුව. සඳුරි දැන් උඹට කැමති නෑ කිව්වනේ. දැන් නිකන් පලයන් බං. ආ හරි මං උඹලා ඔක්කොම ගැන පස්සේ බලා ගන්නම්කෝ ඈ. හරි පුතේ හම්බෙමු. ඉඳපල්ලකෝ. අඩෝ මේ මොනව බලා ගන්නද? මෙතනින් පලයන් බං නිකන් උදේ පාන්දර ගහ ගන්න නැතුව. පලයන්. අඩෝ මේකත් උඹ හොඳට අහගනින් ඈ. මේ දවස් ටිකම පොඩ්ඩක් පරිස්සම් වෙලා ඉඳපන්. ඔන්න මං නොකිව්වා කියන්න එපා. අනේ හරි ඈ. උඹ කියන ඉන්නම මං පරිස්සම් වෙලා ඉන්නං ඈ. මගෙන් කන පලා ගන්න තු මෙතෙන් පලයන් උපුලා. අඩෝ උපුලා හූ. අඩෝ පැපලා ඇද්ද ගෑනුන්ගේ අත්තල්ලන්ට ආවා හූ. ඒ කොහෙද යන්නේ බං? සඳුනි ඔයාට මොකුත් කරදරයක් නෑ නේද? මොකුත් කරේ නෑ නේ උපුලාට? අනේ නෑ සඳුන් මොකුත් තුන්නේ නෑ. මං එයාට කැමති නෑ කියද්දි මෙයා බලෙන් මැවිලා මගේ අත අල්ලවනේ. ඒකයි මං කෑ ගැව්වේ. වෙලාවට ඔයා ආවේ දෙන්න. තැන්කියු සඳුන්. උඹට කියන්න සඳුනා උඹ තව ටිකක් වෙලා ගියා නම් අද උපුලත් ඉවරයි ඈ. මට මලපැල්ල හිටියේ බක්. තව චුට්ටක් වෙලා උපුල සඳුනිගේ අත අල්ලන් හිටියා නම් දෙනවා මම අත කැඩෙන්න. අනේ කූරා මේ දැන් බොරුවට මෙතන චන්ඩියෙක් වෙන්න යනවා. යයන් මෙතන කියවන්න නැතුව කොලේජ් එකට. යන් නැත්තං අදත් ඊ වගේ වෙලා යයි. යන්ටක් ගාලා. ඔන්න සඳුනි මම නම් හිතන්නේ නෑ බං සඳුනයි තමාෂයි අතර සම්බන්ධයක් තියෙනවා කියලා. මොකද අනේ නැත්තේ. එහෙනම් ඇයි තමාෂයිද අර විදියට කතා කරේ? ඒකයි තියෙන ප්‍රශ්නේ. නැත්තං කමන්නේ. ඒ දෙන්න අතර මොකක් හරි ඇති. ඒක වෙන්න කමන්නේ ඇති. ඕකනේ සඳුනි උඹට අපේ කියන ඒවා ෂුවර් නෑනේ. උඹ ගිහිල්ලා ආපන් ඔ සඳුනාගෙන්. උඹ අහලම නෑනේ බං. ඌ අනිවාර්යෙන් උඹට කැමති වෙයි බං. ආ දෙන්නම මෙතනනේ. මං බැලුවා ඒත් කෝ කියලා. මොකද කරන්නේ ඉතින්? අම්මට සිරි සඳුනා උඹව මතක් කරා විතරයි ගියපන්කෝ. කූරා උඹටත් මාව මතක් වෙනව නේ බං එහෙම. හොඳයි මේ ඒක නෙවෙයි. මං මේ අර පැත්තට පොඩ්ඩක් ගිහිල්ලා එන්න. පොඩි වැඩක් තියෙනවා. මටක් ගලෙන්න. උඹලා යන්නේ නැහැ මෙතන. ඉඳපන් ඈ මටක් ගලෙන්න. හරි බං. උඹ ගිහින් වරෙන්කෝ. අපි ඉන්න. අපි කොහොමත් දැම්ම යවෙන්නේ. මේ එනවා ගිහිල්ලා. අඩෝ මේ සක්වලයා සුද්දා උඹලට පේනව නේද අතන කනුවට හේත් වෙලා ඉන්න එක? ඕක තමයි එදා මට සද්ද දැම්මේ අරකේ යටින් අල්ලව කියලා. ඕකට ගහපම් බං නැගිටින්න බැරි වෙන්නේ. එහෙනම් මං යනවා උඹලා වැඩේ දීපල්ලා. ඔයා මේ මොනව අහනවද උපුල් අයියා? අපි මේවා පුරුදු වෙන්න කරන වැඩ නෙවෙයිනේ නේද බං සුද්දා? උපුල් අයියා උට කෑම ටික දෙන්නන් නිකන් නැගිටින්න බැරි වෙන්නේ.
වැඩේ නිකන් කිරි ගහට යන්න වගේ තියෙයි ඈ. හරි හරි එහෙනම් උඹලා වැඩේ දීපල්ලාකෝ. මං එහෙනම් මෙතනින් කැපෙනව ඈ. සුද්දා මෙහෙම කරමු. පස්ස අයින් ගිහිල්ලා ඔලුවට එකක් දීලා බිමට වට්ටලා ගහගෙන ගහගෙන යමන්. එතකොට අවුලක් නැහැ. ටක්කල යමන්කෝ. ඔව් ඔව් සක්කලයා. එහෙම කරමු. යමන්කෝ දැන්. අඩෝ සුද්දා ගහපිය මේකට ගහපිය. සුද්දා ටග්ගල යම මෙතින් ටග්ගල යම. අම්මෝ මගේ පොළොව. ඉත බලලා මං තුබි වල්ල යන. අතස් විදිර. මේ සඳුනි කියන්නේ උඹටද? ඈ? උඹද අපේ උපුල් අයියා? කැමතිද කියලා අද්දි බෑ කිව්වේ කි මොනවා කවුද තමුසලා යනවා මෙතනින් ප්‍රශ්න ඇති කරගන්න නැතුව මොනවද උඹ කියන්නේ ප්‍රශ්න ඇති වෙන්න දෙයක් නැහැ ප්‍රශ්න ඇති වෙලා ඉවරයි උඹ එදාම අපේ පුල්ලයට කැමතියි කිව්වා නම් මේ කිසි ප්‍රශ්නයක් නැහැ නේ අන්න උඹලගේ වීරයාටත් කැමතික දීලා ආවේ අපි මේ සඳුනි දැන් පාඩු වෙනවා යන්න අපිත් එක්ක උඹ දැන් ගිහිල්ලා උපුල් අයියාගෙන් සමාව ගන්න ඕනි තේරුණාද ඒ මොකටද මං එන්නේ තමුසලා පුළුවන් නම් ඕනි දැක් කරනවා සුද්දා මේකිට හොඳින් කියලා බෑ වගේ ඔකේ උස්සක නැරයියම අඩෝ මේ මෙතනින් පාඩේ ගුටි කන්න නැතෝ පලයන් යන්න අයියයි අඩෝ කිරිපණුවා ඇයි උඹට කැමටි කෝනිද කටවාන ඉඳපන් තව ටිකක් කොට වෙන්න දෙන්න බලපන් අයියලා දෙන්නට මාව මතකද දන්නේ උඹට ගුටි කාලත් මදි වගේ නේ ඉඳපිය දැන් තොට මම උඹට මේ යකෝ උඹට මේ කොලේජ් එකේ බීරයා ඉඳපන්කෝ අනේ අපේ අප්පෝ ගහන්නපා අප්පෝ මගේ මූණ ගහන්නපා මම යන්නම් ගහන්නපා අනේ මට සමාවෙන්න අයියේ අනේ මට සමාවෙන්න අයියේ උඹ නේද අලුත් චණ්ඩියා ඉඳපන්කෝ උඹටත් දෙන්නම් කැම ටික අනේ අයියා ඇති අයියේ අප්පෝ අයියේ අයනම් ගුටි ගන්න බෑ හොඳට පැති අයියේ මම යන්න මමයි පැත්ත බලහත ගන්න මේ කොලෙජ් එකේ පැත්ත බලහත එන්න අනේ අයියේ මට සමා වෙන්න අයියේ මම යන්න උඹලගේ ලොක්කට ගිහිල්ලා කියපන් උටත් පරිස්සම් වෙලා ඉන්න කියලා ඊළඟට කැමටි හම්බෙන්න උට කියපන් හරිද දැන් පලයන් මෙතනින් හූ හූ අඩු ඇද්ද චණ්ඩියෝ ටික යනවද නොන්ඩියෝ ඇද්ද හූ අනේ සඳුන් ඔයා වෙලාවට ආවේ මං ගොඩක් බය වෙලා හිටියේ ඔයාට කොහොම ස්තුති කරන්නද දන්නේ අනේ තැන්කියු සඳුන් අයියෝ ඕක මොකද්ද ඒක නෙවෙයි සඳුනි අය කවුරු හරි කොලේජ් එකේ ඔයාට කරදර කරන්න આવොත් මගේ නම්බරේ තියෙනවා නේද ඔයාලගේ මට මැසේජ් එකක් දාන්න මම බලා ගන්න දැන් ඔයා බය නැතුව ඉන්නකෝ එහෙනම් අපි යමු නේද කැන්ටින් එක පැත්තට ඔව් සඳුන් මේ ඔයාගේ නම්බර් එක මන් ළඟ තියෙනවා මං මැසේජ් එකක් දාන්න හරි එහෙනම් අපි යමු කැන්ටින් එක පැත්තට ඒ උඹලාට කියන්න බං අරුන් දෙන්නට ගහලා මට පට්ට මහන්සියක් තියෙන්නේ මේ යමන්කෝ මොනවාරි කමු ගිහිල්ලා අනේ කූර උඹනම් යමන්කෝ අද මං ගාන ඇරන් දෙන්න යයියා මොකක් කූරා අයියෝ අයියා මේකි තමයි අර කෙල්ල එදා පිට සද්ද දැම්මේ මේකි තමයි මේකිද අපේ මල්ලි අහද්දි කැමති නෑ කියපු එකකි අද බලාගමු එහෙනම් මොකද වෙන්නේ කියලානේ මල්ලි උඹ දැන් ජීප් එකෙන් බහලා වරෙන් ඔන්න කෙල්ල ඉන්නවා උඹට කැමති ඕනි දෙයක් කරපන් වරෙන් බහලා දැන් මේ දවස් ටිකම පොඩ්ඩක් පරිස්සම් වෙලා ඉඳපන් ඔන්න මං නොකිව්වා කියන්න එපා හෙලෝ අයියේ කොහෙද ඉන්නේ මේ මට කොලේජ් එකේ පොඩි ප්‍රශ්නයක් වුණානේ කොල්ලෝ ටිකක් මට කේස් එකක් දැම්මා. මොකද කරන්නේ? පා. ඈ අම්මට සිරි. කවුද බම් මල්ලි ඒ චණ්ඩියෝ ටික? ඔබ බය නැති ඉඳපන්කෝ. මම බලා ගන්නම්. දෙන්න උන් ටිකට කැම ටික. මං ඔයාට ගොඩක් කැමතියි සඳුනි. අනේ මගේ මූණෙන් අත ගන්නවා. අඩෝ මේ රන් කුට්ටා. අද හවස අපි ටවුන් එක පැත්තට ගිහිල්ලා පොඩි රවුමක් දාලා එමුද බං? හරි සඳුනා. ලොවෙත් යමන් ඈ.
මොකක්? සඳුනිගේ මැසේජ් එක. අඩෝ මේ රන් කුට්ට වාහනේ ගරින් ටක් ගාලා පොඩි කේස් එකක්. අද තමයි වැඩ පෙන්නන්න තියෙන්නේ යමන් කොටක් ගාලා. අම්මට සිරි එහෙමද නෙළමු බං ඔක්කොටම යමන්කෝ. ගන්නවා. අත ගන්නවා මගේ මූණේ. අයියේ අයියේ මේ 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 පොර තමයි එදා අපිට ගැහුවේ අර මං එදා කිව්වේ මෙන්න මේ පොර තමයි අයියේ උඹද එතකොට මේ කොලේජ් එකේ වීරයා ඈ වරෙන්කෝ අද බලාගමු වීරයාට මොකද වෙන්නේ කියලා උඹ යකෝ කාටද සද්ද දැම්මේ කියලා දන්නවද රාජු අයියාගේ මල්ලීට තමයි උඹ සද්ද දාලා තියන්නේ බලාගමු මල්ලි මොකද වෙන්නේ කියලා අඩෝ අඩෝ මේ අයියේ උඹලා ඔච්චර ඡන්දි නම් එක එක වරෙන් මං කරන දේ බලන්න ආ උඹට ගහන්න දෙතුන් දෙනෙක් ඕනේ නෑ බං එක එක තමයි එන්නේ සක්වලයා ගිහිල්ලා නෙලලා දාපන් සක්වලයා නැගිටින්න බැරි වෙන්න අඩේ රාජු අයියා අපි ඉතින් රාජු අයියාට බොක්කෙන් මෑ රාජු අයියා මැරෙන්න කිව්වත් මැරෙනවා දෙන්න රාජු අයියා සල්ලම් වෙන්න අඩෝ සක්වලයාද පිට සක්වලයාද දන්නේ වරෙන්ඩෝ ඔයි අම්මා කොන්ද අඩේ රාජු අයියා ගහපන් රාජු අයියා මුට මගේ කොන්ද කොහොමලගේ තව ඡන්දි ඉන්නවද වරෙන් තව ඡන්දි ඉන්නවනะ සුද්දා කිහිලා නෙලපන් සුද්දා නෙලපන් දෙන්නන් ඉතින් රාජු අයියා දෙපිටින් යන්න මටත් මූත් එක පොඩි ගනුදෙනුවක් තියෙනවා අන්නාරි සුද්දා ගහපන් ඕම්ම ගහපන් නැගිටින්න බැරි වෙන්නම ගහපන් සුද්දා අඩේ අඩේ අද්දි බන් සඳුන් අප්පෝ රාජු අයියා අයියෝ මගේ දත් දෙක කුත් කැලිය රාජු අයියා අප්පෝ මට තවන්නම් ගුටි ගන්න බෑ මම යනවා රාජු අයියා අයියෝ මට බෑ අප්පෝ රාජු අයියා දැන් ඔයාට මොකද වෙන්න ඕනේ ආ මොනවා වෙන්නද යකෝ තොට මම ඉදපන් හයි අම්මෝ මගේ ඔළුව අඩේ අඩේ සඳු මල්ලි ඇති බං අඩෝ වීලුවක් කරේ බං අඩෝ අඩෝ අම්මෝ ඔළුව අනේ අනේ බුදු සඳුන් මල්ලි අයනම් ගාන්න එපා මේම කෑමම් මේ ජීවිතේටම කල නෑ සඳුන් මල්ලි අඩේ සඳුන් මල්ලි අයනම් ගාන්න එපා බං අඩේ අඩේ හරි හරි මං යන්න දෙන්නම් අදින් පස්සේ මේ කොලේජ් එකයි මේ වගේ දේවල් වෙන්න බෑ ඔන්න අයියා කිව්වා මල්ලිටත් කියලා තියන්න අයියා ඊළඟ පාර නම් මීට වඩා දරුණු වෙයි හරි අයියා අඩේ අඩේ හරි සඳුන් මල්ලි අයි ජීවිතේට මේ වගේ දේවල් වෙන්නේ නැහැ ජීවිතේට අයි මේ කොලේජ් එක පැත්ත පලාතේ මං එන්නේ කොලේජ් එක ළඟින් ගියත් මං ඇහැක් කරලා බලන්නේ නැහැ කොලේජ් එක දිහා හරි සඳුන් මල්ලි අඩේ උපුලා මෙහෙට අවිලා සඳුන් මල්ලිගෙන් සමාව ගනි වරින් ඉක්මනට තව ගුටි කන්න නැතුව අඩේ අඩේ සඳුන් මට සමාව යම් බං අය මං සඳුනිගේ මූණවත් බලන්නේ අය ජීවිතේට සඳුනිත් එක්ක කතා කරන්නේ නැහැ අඩේ අය සඳුනිට මං කනදර කරන්නේ නැහැ අඩේ අඩේ ගාන්ට නම් එපා බං මට අය යටයි යන්න දීපම් බං අඩේ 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 සෝරි බං සෝරි ඈ අඩෝ කූරාට ගැහුවේ කරා සමාව යන් ඈ අඩෝ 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 අය ඇති බං හරි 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 දැන් ප්‍රශ්න ඔක්කොම ඉවරයි අදින් පස්සේ මේ වගේ දේවල් වෙන්න බෑ දැන් දෙන්නටම යන්න පුළුවන් දෙන්නයි ගරුත්වය තියාන පාඩුව යන්න දැන් මෙතනින් දැන් යන්න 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 මේ මේ යනවා සඳුන් මල්ලි මේ යනවා මේ යනවා එහෙනම් සඳුන් මල්ලි ජය වේවා බොහොම ස්තුතියි අපි යනවා සඳුන් මල්ලි අඩේ අඩේ කුරා උඹට අවුලක් නැහනේ අවුලක් නැහනේ අවුලක් නැහැ සඳුනා පොඩ්ඩක් මේ ඔළුව පොඩ්ඩක් කරගෙන වගේ බා වෙලාවට ආයෙ උඹ ආවේ නැත්තම් මං ඔවුන් ඔක්කොම මෙතන මරලා දානපන් තව ටිකක් වෙලා ගියා නම් මේ උන් එක ගහගෙන මම මගේ මේ මුණ හැම තැනම පැල්ලම් තියෙන්නේ. අවුලක් නැහැ අවුලක් නැහැ. අනේ අනේ කූරා මෙච්චර ගුටි කාලත් පණ්ඩිතකම නම් ගිහිල්ලා නැහනේ. ඇයි බං උඹගේ කෙල්ලට මේ එක එක ඇවිල්ලා පාඩදා දුඹ නිකන් ඉන්නේ? ගහන්න තිබ්බනේ ගුටි කන්න හරි. කවුද බං මගේ කෙල්ල? කොහෙද බං මට කෙල්ල? ඇයි යකෝ මේ ඉන්න සඳුනි? උඹගේ කෙල්ලනේ බං සඳුනි. ඈ ඔයාට පිස්සුද සඳුන්? කූරා මගේ කොල්ල නෙමෙයි. අඩෝ කූරා මේ සඳුනි කියන්නේ ඇත්තද බං? ඔව් ඔව් බං
සඳුනේ මායි හොඳම යාළුවෝ බං. අපි දෙන්න කොහෙද බං? කෙල්ලයි කොල්ලයි වෙන්නේ. බට් පිස්සු දෙයක් මගේ මේ ඔළුව කරගෙන උඹ තව රෙද්දවල් අහන. අඩේ අම්මට සිරි එහෙමද බං? මම හිතේ උඹලා දෙන්න කෙල්ලයි කොල්ලයි කියලානේ බං. මෙච්චර දවස් මං සඳුනේට කැමැත්තෙන් බං හිටියේ. කොහෙද? උඹලා දෙන්න ඉස්කෝලෙන් එත් එකට පන්තියේ ඉන්නෙත් එකට මම හිතේ උඹලා දෙන්න කපල් එකක් කියලා. ඒකයි මං සඳුනේට මොකොත් කියන්න තීටි. නැත්තම් මං එදා ඉඳලා සඳුනේට කැමැත්තෙන් බං හිටියේ. ආ උඹ මේ මොනවා අහනවද සඳුනා? මේ සඳුනිත් උඹට එදා ඉඳලා කැමැත්තෙන් හිටියේ. මේක උඹට ආදරේ කියන්න බයෙන් බං හිටියේ. අඩේ අඩේ එහෙමද? ඇත්තද සඳුනි මේ කියන්නේ? ඔව් ඔව්. එදා ඉඳලා ඉතින් මාත් ඔයාට කැමැත්තෙන් හිටියේ. මේ ඒක නෙවෙයි. එතකොට තමාෂා ඔයාගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් නෙවෙයිද? අයියෝ නෑ නෑ නේ. ඔයාට පිස්සුද? එයා කොයිද මගේ ගර්ල්ෆ්‍රෙන්ඩ් වෙන්නේ? එහෙනම් එදා පන්තියේදී කිව්වේ කෝල් වල ට්‍රාන්ස්ෆර් කරෙත් නෑ, මැසේජ් කරේවත් නෑ කියලා. අර ඔය දෙන්න එළියට කතා කරන්න ගියේ එතකොට. ආ ඒකද? ඒක මෙහෙමයි. අයියෝ මේ තමාෂා. මට පාඩුවේ ඉන්න දෙනවකෝ. අනික තමුසෝ පන්තිය ළමයි සර ඔවා කියන්න එපා. එතකොට පන්තිය ළමයිට අපි දෙන්න කපල් එක කියලා. අනික ඔයා උත්තර දවස් මට කෝල් කරාට, මැසේජ් කරාට මං තව වෙනකන් ඔයාට කතා කරලා තියනවද? අනික මැසේජ් එකකට රිප්ලයි එකක්වත් කරලා තියනවද? අනේ තමාෂා මෙන්න ඇන්දා මං ඔයාට කැමති නෑනේ. ඔයා ගිහලා වෙන කොල්ලෙක් හොයාගන්න. මට දැන් පාඩුවේ ඉන්න දෙන්න. දැන් මෙතන යනවා යන්න මගුලේ. ඈ එතකොට එහෙමද? අයියෝ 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 අපිට අත්තර වැඩ. දැන් හරිනේ නම් ප්‍රශ්න ඔක්කොම. එහෙනම් අපි යන්න කැන්ටිම පැත්තට. කුරා යයන් කැන්ටිම පැත්තට. උඹගේ තුවාල ටිකත් අඩේ හොඳට කෑපුවාම යමංකෝ. කමු. උඹට කියන්න සඳුනා මං උන්ට දුන්න සුපිරියට. දන්නේ නැද්ද පොඩ්ඩක්? මේ යමයි යමං කමු මොනවා හරි බඩගිනී බා සඳුනා. මේ මට අද උඹ ගාන ඇරන් දීපන් ඈ. අම්මෝ කුරා උඹ නම් එදා වගේමයි කවදාවත් හැදෙන්නේ නැහැ. හරි හරි උඹට ඇරන් දෙන්න හැමදාම මන්නේ බා උඹට ඇරන් දෙන්නේ. යමයි යමයි යම. එහෙනම් යාළුවනේ මං කැන්ටිම පැත්තට ගිහින් එන්නම්. අද කතාවත් පට්ටනේ. කොහොමද රාජෝ අයියට දුන්න කැම ටික? එහෙනම් යාළුවනේ ගිහින් එන්න. ජයවා. සුබ දවසක්.